අපි සාමාන්‍යයෙන් ෆෝන් කාඩ් එකක් ගත්තම සමහරක් වෙලාවට ඒ කාඩ් එක වැස්සට තෙමිලා හූර ගන්න බැරි වෙන වෙලාවල් අනන්තයි. ඒ වගේම අපි ඒ කාඩ් එක හූර ගන්න යද්දි කාඩ් එකේ තියෙන අංක මැකිලා යනවා. ඒ වගේ වෙලාවල් වලට අපි පාරිභෝගික සේවාව අමතලා සෑහෙන මහන්සියක් ගන්න ඕනේ ඒ කාඩ් එක දාගන්න. ඉතින් අද අපි කියන්න යන්නේ ඒ වගේ ෆෝන් එකට දාගන්න බැරි වෙන කාඩ් එකක් කොහොමද ලේසියෙන්ම දාගන්න කියලා. මුලින්ම කියන්න ඕනේ මෙම පහසුකම වැඩ කරන්නේ මොබිටෙල් රීචාර්ජ් කාඩ් සඳහා පමණයි. වැස්සට තෙත්තුන රීචාර්ජ් කාඩ් එකක් හූරන විට අංක මැකී යන අවස්ථාවලට ඔබ මුහුණ දීලා ඇති. එවැනි අවස්ථාවල කාඩ් එකේ අංකය සොයාගන්න ආකාරය තමයි දැන් අපි කියන්න යන්නේ. මුලින්ම #4525# ටයිප් කරන්න. පසුව එන වින්ඩෝ එකේ දකුණු පස යට ඇති බැච් නම්බර් එක සහ පසුව වම් පස යට ඇති සීරියල් නම්බර් එක ඇතුළත් කරන්න. පසුව මැකී ගිය අංකවලට තරු ලකුණු දබමින් පින් අංකය ඇතුළත් කරන්න. එවිට පින් නම්බර් එක SMS එකක් ලෙස ඔබට ලැබෙනු ඇත. ඉතින් ඔයාලගේ රීචාර්ජ් කරන කාඩ් එකේ අංකය මේ විදිහට මැකිලා ගියා නම් මෙන්න මේ පහසු ක්‍රමය පාවිච්චි කරලා ඔයාලගේ කාඩ් එක නැවත ලබා ගන්න පුළුවන්. අපගේ වීඩියෝස් වලට වැදගත් කියලා හිතෙනවා නම් අපව subscribe කර මේ වගේ තවත් වීඩියෝ නැරඹීමට bell icon එක මත click කරන්න. ඔයාලට ගොඩාක් ස්තුතියි.